අනිත්තක අප මේ සැරෙන් සැරේ ඇවිත් මාර දූතිකාව වගේ අක්කගේ වැඩවල බාධා කරනවා කියලා අක්කට හිතෙන්න පුළුවන්. හැබැයි අක්කේ මම නම් කියන්නේ අක්ක මේ ගත්ත තීරණේ විදිහේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. වික්‍රම මම බෝඩ් එකක් අහලා දාලා දේශයකට කෝල් දා දීලා කියන එන්න කියලා. මත් එක්ක වගේ නෙමෙයි දේශයකට. දේජි නෑ. ගන්නවනේ. නෑ නෑ නෑ. මට තේරෙනවා තමුසේ ඉන්ටර්ව්‍යු පාස් කළේ. අනේ නෑ සර්. බයි වැඩේට.